ආයුබෝවන් යාළුවනේ ඔන්න අදත් රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද කියලා දෙන්න හදන්නේ පාන් හදන හැටි. ඉතින් ඔන්න මම නෙවෙයි අද පාන් හදන්නේ. ඔන්න අපේ හබිය තමයි පාන් හදන්නේ. ඉතින් මම තාමත් හොස්පිටල් එකේ තාම සනීප නැහැ ගෙදර එන්න. ඉතින් මං හොස්පිටල් එකේ ඉන්න අතරේ මෙන්න මෙයා පානුත් හදලා. ඉතින් බලන්න ඔයාලත් කැමතිද කියලා අපේ මහත්තයා හදපු පාන් වලට. මේ පාන් එක හදන්න හරිම ලේසි. එලා මේක හදන්න ඕන වෙන්නේ පාන් පිටි ඊස්ටුයි ඒ වගේම ලුණු චුට්ටකුයි විතරයි. බලන්න මේ පාන් එක හරිම ක්‍රිස්පියට තියෙනවා රෝස් පාන් වලට වඩා රසයි. හැබැයි රසට පාන් ටික නම් තිබුණා. ඉතින් ඔයාලත් බලන්න හදලා try කරලා මුලින්ම ඔයාලා අරගන්න ඕන පිටි කිලෝ එකක්. පිටු කිලෝ එකට ලුණු තේ හැඳි දෙකක් දාගන්න. දාලා මේකට මී පැණි තියෙනවා නම් තේ හැඳි දෙකක් දාගන්න. මී පැණි අත්‍යවශ්‍ය නැහැ. ඉතින් මී පැණි වලින් හොඳ රසක් අමුතුම රසක් අරගන්න පුළුවන්. ඒක නිසා තමයි මී පැණි තේ හැඳි දෙකක් එකතු කරලා තියෙන්නේ. ඒ වගේම මද උණුසුම් උණු වතුරෙන් තමයි මේක අනා ගන්න ඕනේ. මට නම් පේන විදිහට අපේ මහත්තයා වතුර ටිකක් වැඩි කරගෙන තියනවා වගේ. ඒ වුණාට පාන් නම් හොඳ රසට ක්‍රිස්පියට ඇවිල්ලා තිබුණා. ඉතින් ඔයාලා තව චුට්ටක් වතුර ටිකක් අඩුවෙන් අරගන්න කියලා මම කියනවා. ඒත් ඉතින් මේ විදිහට උනත් රසට ඇවිල්ලා තිබුණා පාන් ටික. අවුලක් තිබුණේ නැහැ පාන් වල. ඉතින් එයා හදපු පාන් හරිම රසයි කියලා බබාලත් කිව්වා. ඉතින් ඔයාලත් try කරලා බලන්න. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගෙන ඊස්ට් දාගන්න ඕන. ඊස් ග්‍රෑම් 10ක්. ඊස් ග්‍රෑම් 10ට සාමාන්‍යයෙන් තේ හැඳි 5ක් විතර වගේ අල්ලනවා ඊස්ට්. ඊස් ග්‍රෑම් 10ක්. එයා ටික ටික තමයි කලවම් කරලා තිබුණේ. හොඳට කලවම් වෙන්න ඕන නිසා. ඔයාලට පුළුවන් එකපාර උනත් කලවම් කරගන්න. එහෙම නැත්නම් මේ වගේ ටික ටික දාන ගමන් හොඳට කලවම් කරගන්න. ඊස් ටික හොඳට කලවම් වෙන්න. දැන් මද උණු වසුරෙන් අනාගත්තට පස්සේ තමයි මේ ඊස් ටික දාගෙන තියන්නේ. මේ වගේ ඔක්කොම ඊස් ග්‍රෑම් 10ම දාලා හොඳට කලවම් කරගන්න. මේක හොඳට කලවම් කරගත්තට පස්සේ මේක තියන්න ඕනේ විනාඩි 20ක් විතර පොඩ්ඩක් රෙස්ට් එකේ තියන්න ඕනේ. හොඳට කලවම් කරගත්තට පස්සේ. ඊස් ටික හොඳට කලවම් කරගත්තට පස්සේ මේක වහලා තියන්න. සර්වියට් එකකින් වහලා තියන්න විනාඩි 20ක් විතර. මෙන්න මේ විදියට වහලා තියන්න. ඊට පස්සේ පොඩ්ඩක් විතර වතුර ටිකක් හරි තෙල් ටිකක් හරි අතේ ගාගෙන මේක වටෙන් උඩට පෙරලා ගන්න ඕනේ. මෙන්න මේ වගේ වටෙන් උඩට අතේ වතුර හරි තෙල් ටිකක් හරි ගා ගන්න. නැත්නම් අතේ ඇලෙයි. මේ විදිහට දිය ගතියට තියුණාට බය වෙන්න එපා. පස්සේ අපි මේක පිපෙන්න තියලා අර ගන්නකොට පිටි තවර ගන්නකොට මේ වගේ දිය ගතිය නැතුව යනවා. ඒ නිසා බය නැතුව මෙන්න මේ විදියට වටෙන් උඩට දාලා පෙරලලා ආයේ මේක තියන්න ඕන පැයක් විතර පිපෙන්න තියන්න ඕනේ. ඉතින් හොඳට මේක වහලා පැයක් විතර පිපෙන්න තියාගන්න. මෙන්න මේ විදියට සර්වියට් එකක් උඩින් දාලා තියලා පැයකට පස්සේ පිටි ටිකක් මේසෙට හොඳට දාලා ඒ පිටි දාපු මේසේ උඩට ඔයාලගේ පිපිච්ච මොලිය දාගන්න. දාලා පොඩ්ඩක් හොඳට පිටි තවරගෙන වටේට මෙන්න මේ වගේ කෑලි 4කට කපා ගන්න. ඔයාලට පොඩියට පාන් හදා ගන්න ඕන නම් තව ටිකක් වැඩිපුර බෝලක් කපා ගන්න පුළුවන්. එහෙම නැත්නම් කෑලි 4කට වගේ කඩාගෙන මෙන්න මේ වගේ එකපාරක් තුනී කළා 3ට නමන්න. ආයෙ තුනී කරලා නැවතත් 3ට නමන්න. නැවතත් තුනී කරලා 2ට නමන්න. ඊට පස්සේ මේක හොඳට රවුම් කරලා වටේ කොන් ටික ඇතුළට යවා ගන්න. මෙන්න මේ වගේ මේ කෑලි 4ම හදා ගන්න ඕනේ. මේ විදිහට කෑලි 4ම හදාගත්තට පස්සේ මේ අතරේ ට්‍රේ එකක් ලෑස්ති කරගන්න. මේවා තියන්න ට්‍රේ එකක් ලෑස්ති කරගන්න ඕනේ. තෙල් කඩදාසියක් දාලා අවන් එකට දාන ට්‍රේ එකම ලෑස්ති කරගන්න. තුනී කරා 3ට නැමුවා
ආයෙ තුනී කරා නැවතත් 3ට නැමුවා. ආයෙ තුනී කළා 2ට නැමුවා. යටට පොඩ්ඩක් තුනී කළා කොන් ටික ඇතුළට නමා ගත්තා. දැන් මේ විදියට හදපු එකේ උඩින් කට් එකක් දාගන්න ඕන. කතිර ලකුණේ හැඩයට පිහියකින් උඩින් කපා ගන්න. සෙන්ටිමීටර භාගයක් විතර යටට හිටින්න කපා ගන්න. හොඳට බය නැතුව කපා ගන්න. කපලා මේක තියන්න ඕන විනාඩි 30ක් විතර පිපෙන්න. විනාඩි 30ක් විතර පිපෙන්න තියලා විනාඩි 20ක් ගත වෙනකොට ඔයාලා oven එක ප්‍රීහීට් වෙන්න ඔන් කරන්න. විනාඩි 10ක් oven එක රත් වෙන්න තියන්න. සෙල්සියස් අංශක 200ට විනාඩි 30ක් මේ පාන් ටික බේක් කරගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ විනාඩි 30ක් පුච්චගත්තු අපේ පාන් ටික. ඉතින් හරිම රසට තිබුණා, හරිම ක්‍රිස්පියට තිබුණා. ඉතින් මට නම් රෝස් පාන් වලටත් වඩා රසයි. ඔයාලා try කරලා බලන්න අපේ මහත්තයාගේ පාන් රෙසිපිය කොහොමද කියලා. සුපිරි ක්‍රිස්පි. එහෙනම් ඉතින් යාළුවනේ අලුත් වීඩියෝ එකක් අරගෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. ගෙදර ඇවිල්ලා හොඳ වීඩියෝ එකක් ඔයාලට අරන් එනවා කියලා පොරොන්දු වෙන ගමන් අපි අදට නවතිනවා. අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. එතකොට අපි දාන වීඩියෝස් ඔයාලට ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්. ආයිබෝවන්.